අයිබෝල් ළමයි මම තමුදු ලක්ෂයන් ජයසිරි. එතකොට මම මේ ඔයාලට ගේන වීඩියෝ සීරීස් එකේ පළවෙනි වීඩියෝ එක. එතකොට මේකේ ඉස්සල්ලාම කියන්නම් මොකද්ද මේකේ වෙන්නේ කියලා. ඔයාලට සාමාන්‍යයෙන් තව විභාගයට මාසයක් විතර මාසික වගේ කාලයක් තියෙන්නේ. එතකොට ඔයාලා මේ මාසික වගේ කාලෙකදී ලකුණු ගන්න පුළුවන්, ස්කෝර් කරන්න පුළුවන් උඩම සහ හොඳම විෂයේ තියෙන සමහර කොටස් තියෙනවනේ. ඒ ලකුණු ගන්න පුළුවන් හොඳම කොටස් වලට අදාළව පොඩි පැහැදිලි කිරීමක් සාමාන්‍යයෙන් පැය භාගය වගේ වීඩියෝ සීරීස් එකක් ගහනවා. ඒ වීඩියෝ සීරීස් එකේ පළවෙනි වීඩියෝ එක තමයි මේක. එතකොට මොනවද අපි කරන්න හිතන් ඉන්නේ? සාමාන්‍යයෙන් පස්වෙනි පාඩම ගත්තොත් එහෙනම් පස්වෙනි පාඩමේ ඔයාලට වැඩිපුරම බර වැටෙනවා ළමයි. මේ සැරේ පළවෙනි එක තමයි අස්ති. අස්ති තමයි සාමාන්‍ය පස්වෙනි පාඩමේ දිගම එක. ඊට පස්සේ ස්නායු තුන්වෙනියටම ප්‍රජනනය. ඊට පස්සේ ඔය වගේ හොම සෙට් එකක් තියෙනවා. අන්තරාසර්ග පද්ධතිය, ඊට පස්සේ බහිස්රාව්‍ය පද්ධතිය. ඊට අමතරව අද මම කරන්නම් කියලා ලෑස්ති වෙන්නේ ප්‍රතිශක්තිය. හරිද? ප්‍රතිශක්තිය එන්නේ නැහැ රචනාවලට. හැබැයි MCQ වලට දාන්න පුළුවන්. ලොකු ඉඩකඩක් තියෙනවා ප්‍රතිශක්තියෙන් MCQ එක කම්මෙන්. ඒකින්ද සාමාන්‍යයෙන් පැයක විතර වීඩියෝ එකක් සම්පූර්ණ මුළු ප්‍රතිශක්තියම ඔයාලට MCQ වලට ඕනේ MCQ පොයින්ට් උයි ඒ ඔක්කොමත් එක්ක කතා කරනවා. එහෙනම් යන් අපි පාඩමට. මේක හොඳට බලන්න. මේක පැයක විතර වීඩියෝ එකක් වෙයි. මේක බලලා විතරක් ඔයාට මේකේ මාස්ටර් කෙනෙක් වෙන්න බෑ. කියන්නේ ප්‍රතිශක්තිය තියෙන පාඩමේ ඔයා සුපිරි වැඩක් වෙන්න බෑ. ඔයාට වැඩක් වෙන්න නම් ගන්න මාස්ටර් ගයිඩ් පොත, එහෙම නැත්නම් පේසුරු පොත, එහෙම නැත්නම් ඒලොල්ල අපි කියලා සයිට් එකක් තියෙනවා. ඒකේ තියෙනවා පේපර්ස්. ඒ පේපර්ස් වල ඔයාලට පුළුවන් තරම් පේපර්ස් වල තියෙන ප්‍රතිශක්තිය ප්‍රශ්න සෙට් එක කරන්න. මේ වීඩියෝ එකෙන් පස්සේ. හරිද? බලන්න එක ප්‍රශ්නයක් හරි කරගන්න බැයිද කියලා. බැරි වුණොත් එහෙම අනිවාර්යෙන් මට කියන්න මෙන්න මෙහෙමයි සර්. ඔයා උගන්වපු වගේ ප්‍රශ්න කරන්න බෑ කියලා. හරිද? පුළුවන් නම් එහෙම බලන්න කරගන්න බැරි වෙයිද කියලා. ක්ලාස් වල ළමයින්ට නම් බය වෙන්න දෙයක් නැහැ. ඔයාලට ඉතින් කෙලින්ම 100ට එක කියන එකේ ඉස්සරහටත් හම් වෙන ප්‍රතිශක්තිය සුපිරි ප්‍රශ්න. ඒ හින්දා අවුලක් නැහැ. ඒ ප්‍රශ්න සෙට් එක කරගෙන විවරණය කරා නම් ඒ ටික ගන්න කිසිම අවුලක් නැහැ. ගොඩ දාගන්න පුළුවන් මේක. කෙලින්ම අර අගක් මුලක්වත් නැති වෙන්න ලස්සන ඔක්කොම ටික ගොඩ දාගන්න පුළුවන්. හරිද? එහෙනම් අපි යමු පාඩමට. පළවෙනිට මොහල ප්‍රතිශක්තියේදී දැනගන්න ඕනේ මොකක්ද මේ ප්‍රතිශක්තිය කියන්නේ කියලා. ප්‍රතිශක්තිය අණු කියන ගැහුවොත් එහෙම ඒකට දාලා පොයින්ට් 3යි තියෙන්නේ. හරිද? මොකක්ද? එක්ක ප්‍රතිශක්තිය කියන එක හැදෙන්න පුළුවන් තුවාලයක් වුණාම. එහෙම නැත්නම් ආගන්තුක ජීවියෙක් ආවොත්, එහෙම නැත්නම් ආගන්තුක අංශුවක්, එහෙම නැත්නම් ද්‍රව්‍යයක් ආවොත් එහෙම තමයි ප්‍රතිශක්තිය කියන එක හැදෙන්න පුළුවන්. එතකොට අපි ප්‍රතිශක්තිය අණු කියලා ඇහුවොත් එහෙම අපි ප්‍රධාන වශයෙන් කියන්නේ අපිට කියන්න පුළුවන් ප්‍රධාන වශයෙන් දේහයේ ඇතිවන තුවාලයකදී හෝ එහෙම නැත්නම් දේහයට පැමිණෙන ආගන්තුක ජීවියෙක්, එහෙම නැත්නම් දේහයට පැමිණෙන ආගන්තුක ද්‍රව්‍යයකට එරෙහිව දේහයේ තියෙන ආරක්ෂක පද්ධතියෙන් ඇතිවන ප්‍රතිරෝධී තත්ත්වයට තමයි අපි ප්‍රතිශක්තිය කියලා කියන්නේ. හරිද? එතකොට ප්‍රතිශක්තිය කියන එක ගත්තාම ප්‍රධාන වශයෙන් කොටස් දෙකකට බෙදන්න පුළුවන් අපිට. හරිද? පළවෙනි එක තමයි සහජ ප්‍රතිශක්තිය කියන එක. දෙවෙනි එක තමයි පරිචිත එහෙම නැත්නම් අනුවර්තී ප්‍රතිශක්තිය කියන එක. හරිද? එතකොට සහජ ප්‍රතිශක්තිය කියන ළමයි කියන්නේ කවුරු ආවත් බෙදන්නේ එකම හැන්දෙන්. ඒ කියන්නේ මොන ව්‍යාධි ජනකයා ආවත්, ඒ කියන්නේ අපේ ඇඟට ලෙඩක් හදන්න පුළුවන් පිටින් එන ශුභ්‍ර ජීවියෙක්ට අපි කියනවා ව්‍යාධි ජනකයෙක් කියලා. හරිද? එතකොට 8 වෙනි පාඩමේ තියෙනවා ව්‍යාධි ජනකතාවය, ආක්‍රමණතාවය, ධාරකයක් කියලා සෙට් එකක් තියෙනවා. ඒ ටික පුළුවන් නම් බලන්න මේකට කලින්. එතකොට මේක මීටත් වඩා හොඳට තේරෙයි. හරිද? එතකොට සහජ ප්‍රතිශක්තියදී වෙන්නේ මොන ව්‍යාධි ජනකයා අපේ ඇඟට ආවත් ඒ හැමෝටම අපේ ඇඟෙන් නිකුත් කරන්නේ පුළුල් පරාසයක එකම ප්‍රතිශක්තිය කරන ප්‍රතිචාරක. ඒ කියන්නේ එන එක්කෙනාව අඳුර ගන්න බෑ. සරලවම සහජ ප්‍රතිශක්තියේදී. අනුවර්තීය ප්‍රතිශක්තියේදී එන්නේ කවුද කියන එක අඳුර ගන්නවා. ඒ එන එකාට විරුද්ධව ඊට අදාළ එයාටම විශේෂ වෙච්ච ප්‍රතිශක්ති ප්‍රතිචාරයක් දියත් කරනවා. ඒක තමයි
පරිජීවන ප්‍රතිශක්තිය වෙන්නේ. කියන්නේ සහජ ප්‍රතිශක්තියදී එන්නේ කවුද කියන එක අඳුර ගන්න බෑ. හැමෝටම පුළුල් ප්‍රතිශක්ති ප්‍රතිචාරයක් තමයි දියත් කරන්නේ. අනුවර්තීය ප්‍රතිශක්තියදී එන්නේ කවුද කියන එක අඳුර ගන්නවා. ඒ අඳුරගෙන එයාටම ස්පෙෂල් වෙච්ච එයාටම විශේෂ වෙච්ච ප්‍රතිරෝධී ප්‍රතිචාරයක් තමයි දියත් කරන්නේ. හරිද? එතකොට අපි දැනගන්න ඕනේ මෙන්න මේ සහජ ප්‍රතිශක්තිය ගත්තාම ළමයි හරිද? සහජ ප්‍රතිශක්තිය මම මේක මෙතනින්ම ගන්නවා. සහජ ප්‍රතිශක්තිය කියන එක ගත්තාම ළමයි සහජ ප්‍රතිශක්තිය කියන එක ඉස්සල්ලාම ප්‍රධාන වශයෙන් බෙදනවා කොටස් දෙකකට. හරිද? පළවෙනි එක තමයි බාහිර එහෙම නැත්නම් බාධක ආරක්ෂණය කියන එක. අනිත් එක තමයි අභ්‍යන්තර ආරක්ෂණය. හරිද? සාමාන්‍යයෙන් හිතන්නකෝ ව්‍යාජනකෙක් හරිද? ශුද්ධ ජීවියෙක් මෙහෙම එද්දී ඉස්සල්ලාම එයාට හම්බෙන බැරියර් එකට තමයි අපි බාහිර එහෙම නැත්නම් බාධක ආරක්ෂණය කියලා කියන්නේ. එයා ඒ බැරියර් එක කඩාගෙන ඇතුළට ආවොත් එහෙම ඊළඟට හම්බෙන බැරියර් එකට තමයි ඊළඟට හම්බෙන සිකියුරිටි සිස්ටම් එකට තමයි අපි අභ්‍යන්තර ආරක්ෂණය කියලා කියන්නේ. හරිද? එතකොට ඒ කියන්නේ මොකද්ද? ශුද්ධ ජීවියෙක් ආවොත් එහෙම ඉස්සල්ලාම එයාට එද්දී එයාට එන්න බැරි වෙන්න ඉස්සල්ලාම දෙන පළවෙනිම වලල්ල තමයි බාධක වලල්ල තමයි මේක. ඊට පස්සේ ඒක බිඳගෙන ඇතුළට આવොත් තමයි මේක තියෙන්නේ. හරිද? ඒ කියන්නේ මේක අභ්‍යන්තර ආරක්ෂණය කියන්නේ ඇඟ ඇතුලේ තියෙන්නේ. මේක සාමාන්‍ය ඇඟේ මතු පිට පිටින් තියෙන්නේ. හරිද? එතකොට මේ බාහිර බාධක ආරක්ෂණය. එහෙම නැත්නම් අපිට මේකට කියන්න පුළුවන් පළමු පෙළ කියලා. පළමු පෙළ ආරක්ෂණය කියලා කියන්න පුළුවන්. එතකොට මේක ගත්තාම ප්‍රධාන වශයෙන් බෙදෙනවා කොටස් තුනකට. පළවෙනිම සම කියන එක අපි කතා කරනවා. අපේ පිටින්ම තියෙන බැරියර් එක තමයි දේහ සම. ඊට පස්සේ ශ්ලේෂ්මල කියන එක කතා කරනවා. ඊට පස්සේ දේහයේ තියෙන එක එක ග්‍රන්ථි වලින් නිකුත් කරන විවිධ ස්‍රාව කියන එක මේ පළමු පෙළට අයත් වෙනවා. හරිද? එතකොට ඔයාලා සම ගැන කතා කරොත් එහෙම සාමාන්‍ය ශුද්ධ ජීවියෙක් ඉස්සල්ලාම ඉදියාට හම්බෙන්නේ සම. සම කියන්නේ ළමයි හොඳට මතක තියාගන්න සමයේ තියෙන අපිච්චදේ සංකීර්ණ ස්තරීභූත ශල්කමය අපිච්චදයක්. සංකීර්ණ ස්තරීභූත ශල්කමය අපිච්චදයක්. හරිද? එතකොට ඔයාලා සම ගැන දැනගන්න ඕනේ පොයින්ට් තියෙන්නේ දෙකයි. පළවෙනි එක තමයි කියන්නේ කොහොමද දැනගන්න ඕනේ මෙයාගේ තියෙන්නේ සංකීර්ණ ස්තරීභූත ශල්කමය අපිච්චදයක්. ඒ අපිච්චදේ ගත්තාම ස්තර විදියට හැදිලා තියෙන්නේ. එතකොට මොකෙක් හරි ශුද්ධ ජීවියෙක් ඉස්සල්ලාම ආවොත් එහෙම එයා පතිත වෙන්නේ උඩම ස්තරේනේ. අර සංකීර්ණ අපිච්චදයක් හින්දා සාමාන්‍යයෙන් උඩ තියෙන ස්තරේ ගැලවිලා අයින් වෙලා යනවා. හරිද? එතකොට ඒ ශුද්ධ ජීවියට මතු පිට ඝනාවාසීකරණය කරන්න බෑ. තේරෙනවද? අනිත් එක තමයි සමේ උඩම තියෙන සෛල හොඳට කෙරටිනීභූත වෙලා තියෙන්නේ. එතකොට හිතන්නකො ශුද්ධ ජීවිය විදගෙන ආවොත් එහෙම දැන් අපේ ඇඟ විදගෙන හිල් කරගෙන යනවා කියලා හිතන්නකො ඇතුළට. එයාට ඇතුළට යන්න බෑ. මොකද සංකීර්ණ අපිච්චදයක් හන්ද සෛල ස්තර ගණනාවක් තියෙනවා. පළවෙනිව දැනගන්න ඕනේ කෙරටිනීභූතයි. ඊට පස්සේ සංකීර්ණ අපිච්චදයක් සාමාන්‍ය ශුද්ධ ජීවියෙක් ආවොත් එහෙම එයාට විනිවිදින්න ස්තර ගණනාවක් තියෙනවා. අනිත් එක තමයි මේ සංකීර්ණ අපිච්චදේ පුනර්ජනනීය හන්ද උඩම තියෙන ස්තරේ වරින් වර ගැලවිලා අයින් වෙනවා. එතකොට ශුද්ධ ජීවියට බෑ ඝනාවාසීකරණය වෙන්න සම මතු පිට. ශ්ලේෂ්මල කියන එක ඔයා දැනගන්න ඕනේ. ශ්ලේෂ්මලයි දැනගන්න ඕනේ. ශ්ලේෂ්මල කියන සාමාන්‍ය දේහයේ කුහර ආවරණය කරගෙන ශ්‍රාවය වන ශ්‍රාවයක් කියන එක. එතකොට මේක ඔයා දැනගන්න ඕනේ සාමාන්‍යයෙන් දේහයේ කොහෙද ශ්ලේෂ්මල තියෙන්නේ කියලා. එකක් තමයි ශ්වසන මාර්ගය කියන්නේ. ශ්ලේෂ්මල තියෙන්නේ දොරවල් වල. හරිද? සරලවම මෙහෙම මතක තියාගන්න ඕනේ. කියන්නේ දැන් අපේ ඇඟ කියන එක මේ ඇඟේ අභ්‍යන්තරය කියන එක බාහිරයට විවෘත වන කුහර තියෙනවනේ, හිල් තියෙනවනේ. ඒ වගේ හිල් තියෙන මොනවද? කට. ඊට පස්සේ නහය. ඊට පස්සේ කන් දෙක. ඊට පස්සේ මූත්‍රා මාර්ගය, මූත්‍ර විවරය තියෙනවා. බුද මාර්ගය, යෝනි මාර්ගය කියලා තියෙනවා. එතකොට ඒ වගේ සමහරක් විවරවල තමයි ওই ශ්ලේෂ්මල කියන එක තියෙන්නේ. හරිද? එතකොට සාමාන්‍යයෙන් ශ්වසන මාර්ගයේ ශ්වාසනාලයේ මේ ශ්ලේෂ්මල තියෙනවා. දූවිලි, අපද්‍රව්‍ය, ඊට පස්සේ එන ව්‍යාජනකය එහෙම අල්ලගන්න. හරිද? එතකොට ඔයාලා දන්නවා සාමාන්‍යයෙන් එහෙම අල්ලගත්තට පස්සේ ශ්ලේෂ්මලේ දූවිලියම රඳව ගත්තට පස්සේ දැන් ශ්ලේෂ්මලේ කියන එක තියෙන්නේ ශ්වාසනාලයේ අර පක්ෂමදර අපිච්චදයක උඩනේ. එතකොට අර පක්ෂම වලින් මෙහෙම උඩට ඒ කියන්නේ ශ්වසන මාර්ගයේ උඩට මෙන්න මෙහෙම පක්ෂම සැලීම කියන එක කරනවා. එහෙම පක්ෂම සැලීම කියන එක කරද්දී අර ඒ
ශ්ලේෂ්මලේ දිය වෙලා තියෙන ඊට පස්සේ ඒකට අර බැඳිච්ච එක එක අපද්‍රව්‍ය ආගන්තුක අංශුවෙන් මොකද වෙන්නේ ශ්ලේෂ්මෙත් එක්ක මුඩට ගිහිල්ලා එක්ක ඒක රසනිකාවෙන් ආහාර මාර්ගයට දානවා එහෙම නැත්නම් කිවිසුමක් විදිහට එළියට දානවා. අපි ඒකට කියනවා ශ්ලේෂ්මල ඉහළ නැන්වීම කියලා. හරිද? ඊට පස්සේ තව තියෙන තැනක් තමයි යෝනි මාර්ගය කියන එක. යෝනි මාර්ගයේ ආගන්තුක ශුද්ධ ජීවීන් එහෙම අතුරට යන්න බැරි වෙන්න තියෙනවා බැරියර් එකක් ශ්ලේෂ්මල බැරියර් එකක්. ඒක යෝනි මාර්ගයේ තියෙනවා. ඊට අමතරව ඊට පස්සේ තව තියෙනවා මූත්‍රා මාර්ගයේ ඒ වගේ එක එක තැන්වල ශ්ලේෂ්මල තියෙනවා. හරිද? කටෙත් තියෙනවා ශ්ලේෂ්මල මතකද දන්නේ නැහැ. ඊට පස්සේ අපි විවිධ ශ්‍රාව යටතේ කතා කරනවා ළමයි. ඉස්සල්ලාම සාමාන්‍යයෙන් කඳුළු ගැන කතා කරනවා. ඊට පස්සේ කේටය ගැන කතා කරනවා. ඊට පස්සේ මේ ශ්ලේෂ්මල කියන්නේ ශ්‍රාවයන්. ඒතකොට අපි පොඩි සඳහනක් දානවා මෙතන ශ්ලේෂ්මල ගැන. හරිද? ඊට අමතරව ඊට පස්සේ තව අපි කතා කරනවා ස්වේදය. දහඩිය කියන්නේ දහඩිය ඊට පස්සේ සීබම් ගැන කතා කරනවා. තව අපි ගත්තොත් එහෙම ආමාශය නිපද වෙන ආමාශික HCl ගැන මෙතනදී කතා කරනවා. හරිද? එතකොට ඔයාලා කඳුළු ගැන දැනගන්න ඕනේ. කඳුළු ගත්තොත් එහෙම කඳුළු ශ්‍රාවය වෙන්නේ ඇහි තියෙන කඳුළු ග්‍රන්ථි වලින්. එතකොට කඳුළු වලින් මොකද කරන්නේ? ඇහැ කියන එක හොදනවා. හරිද? ඇහැ හොදනවා. ඊට පස්සේ ඇහි විල්ලම් ගහද්දි මොකද වෙන්නේ? අර ශුද්ධ ජීවීන් තැම්පත් වෙනවනම් තැම්පත් වෙලා ඉන්නවනම් උන් පැත්තකට තල්ලු කරලා දානවා. හරිය නිකන් වයිපරයකින් වතුර අයින් කරනවා වගේ. සාමාන්‍යයෙන් හිතන්න ඔයා ඇත්තටම අඩුම විනාඩියකට ඇස්පිල්ලම් ගහනෝනේ ඇහිපිය සාමාන්‍යයෙන් 4-5 වතාවක්වත් ගහනෝනේ. ඒ එහෙම කියන්නේ ඔයාගේ හිතලත් නෙමෙයි අනිත් එක ගහන්නේ අනිච්චානුක තමයි වෙන්නේ. එහෙම වෙන්න හේතුව තමයි සාමාන්‍යයෙන් එහෙම ශුද්ධ ජීවියෙක් මතු පිට ඝනාවාසීකරණය වළක්වන්න තමයි සාමාන්‍යයෙන් වරින් වර අර ඇහිපිය කියන එක සැලෙන්නේ. එතකොට අර කඳුළුත් එක්ක මොකද වෙන්නේ? ශුද්ධ ජීවීන් අයින් වෙලා යනවා. හරිද? කේටය ගත්තාම කේටේ තියෙනවා ළමයි මොනවද? ලයිසෝසයිම්. මම මේ කියනව පුළුවන් නම් මේ විදිහට මයිම් මැප් එකක් ගහලා ලියා ගන්න. හරිද? මේ විදිහටම ගැහුවත් කමක් නැහැ. එතකොට මම මේ තරු දාලා තියෙනවා ඔයාලා ලියන්න ඕනේ. මම මොකක්ද ඒ කිව්වේ කියලා. හරිද? මට ඒක කියන්න බැරුණා කලින්. ඊට පස්සේ පුළුවන් නම් පාඩම් කරලා ඒ කියන්නේ මම මේ කරන විදිහටම ඔයාලට ඒක කරන්න පුළුවන් වුණා නම් ඔයා මේකේ මාස්ටර් කෙනෙක් වුණොත් එහෙම සුපිරි. කියන්නේ මං තරු දැම්මට මම දන්නවනේ මොකද්ද තියෙන්නේ කියලා. ඔයාලටත් ඒ වගේ කරගන්න පුළුවන් වුණොත් එහෙම පට්ට. හරිද? එතකොට කේටේ ගත්තාම ළමයි කේටේ තියෙනවා සාමාන්‍යයෙන් දේවල් දෙකක්. ලයිසෝසයිම් තියෙනවා. ඊට පස්සේ ඉමියුනෝග්ලොබියුලින් කියන එක තියෙනවා. ඉමියුනෝග්ලොබියුලින් ප්‍රෝටීන් වලදී හම්බ වෙන ආරක්ෂක ප්‍රෝටීනයක් කියලා. එතකොට මේ දෙන්න මොකද කරන්නේ? ඒ කියන්නේ එයාලට අඳුර ගන්න බෑ කවුද ඉන්නේ මොකක්ද ඉන්නේ කියලා. පොදුවේ බැක්ටීරියාවන් ඇවිල්ලා ඉන්න බැක්ටීරියා ඔක්කොටම විරුද්ධ පොදුවේ ප්‍රතිශක්තිකරණ ප්‍රතිචාරයක් ආරම්භ කරනවා මේ ලයිසෝසයිම් සහ ඉමියුනෝග්ලොබියුලින්. ඊට ශ්ලේෂ්මල තියෙනවා. ඊට පස්සේ ස්වේදය සහ සීබම්. සාමාන්‍යයෙන් ස්වේදය කියන එක නිදහස් කරන්න අපේ තියෙන ස්වේද ග්‍රන්ථි වලින් දහඩිය කියන එක. සීබම් කියන එක අපි නිකන් බලන්න නිකන් ඔයාලා මෙහෙම නිකන් මෙන්න මේ වගේ මූණ පොඩ්ඩක් අල්ලලා බලන්න ඔයාලා නිකන් අර තෙල් වගේ ස්තරයක් හම්බ වෙනවා. හරිද? ඒක ශ්‍රාවය වෙන්නේ ඔය ස්නේහ ශ්‍රාවී ග්‍රන්ථි කියලා තියෙනවා. ඒකෙන් තමයි මේ දෙකම කියන්නේ මේක සහ අර ස්වේද ග්‍රන්ථි වලින් ස්වේදය කියන එක ශ්‍රාව වෙනවා. මේ දෙකෙන් වෙන්නේ මොකද්ද? මතු පිට ආම්ලීකරණය කියන එක කරනවා. කොහේ මතු පිටද? සම මතු පිට. හරිද? දැනගන්න ඕන දේ තමයි ළමයි මේ ස්වේදය සහ සීබම් මගින් මොකද කරන්නේ? සම මතු පිට ආම්ලීකරණය කරනවා. ඒකෙන් මොකද වෙන්නේ? බැක්ටීරියා ඝනාවාසීකරණය කියන එක වළක්වනවා. කියන්නේ සම මතු පිට ආම්ලීකරණය කරාට පස්සේ මොකද වෙන්නේ? එතකොට අර බැක්ටීරියා වුණ ඝනාවාසීකරණය වෙන්න බෑ. ඒ තියෙන අර ඇසිඩිටි එකත් එක්ක කියන අර ආම්ලීකරණයත් එක්ක ඇසිඩ් එකත් එක්ක එයාලට බෑ එයාලගේ කොලොනි හදාගන්න ගුණණය වෙලා. ඊට පස්සේ ආමාශයේ HCl දෙනවා. ඉතින් දන්නවනේ HCl වල සාමාන්‍ය සාන්ද්‍ර HCl ගත්තොත් එහම අපේ අත දැම්මම මොකද වෙන්නේ? පිච්චෙනවනේ. HCl වලින් මොකද වෙන්නේ? ශුද්ධ ජීවීන් බැක්ටීරියා වගේ විනාශ වෙලා යනවා. හරිද? එතකොට මේක තමයි මෙන්න මේ සෙට් එක තමයි සාමාන්‍ය ළමයි ශුද්ධ ජීවියෙක් අපේ ඇඟට ඉස්සල්ලාමෙද්දී එයාලට හම්බෙන්නේ. සම කියන එක හම්බ වෙනවා. සමයේදී මොකද වෙන්නේ? වරින් වර සෛල ස්තර ගැලවිලා අයින් වෙනවා. ඊට පස්සේ කිරට්නේ භූතයි ස්තර ගණනාවක් තියෙනවා. ඒකට විනිවිදින්න අමාරුයි. ශ්ලේෂ්මල ගත්තාම ශ්ලේෂ්මල කියන එක අපේ අර දේහයේ අභ්‍යන්තර පරිසරයට එන්න පුළුවන් කුහරවල තමයි ආස්තරණය කරගෙන තියෙන්නේ. ඊට පස්සේ ඔය ශ්ලේෂ්මල සෛල වලින් තමයි ශ්ලේෂ්මල ශ්‍රාවය වෙන්නේ. තියෙන තැන තමයි සාමාන්‍යයෙන් ශ්වසන මාර්ගය ගත්තාම ශ්වාස නාලය තියෙන්නේ. ඊට පස්සේ කටේ තියෙනවා. ඊට පස්සේ මූත්‍ර මාර්ගය තියෙනවා. ඊට පස්සේ යෝනි මාර්ගය වගේ අපිට මේ ශ්ලේෂ්මල බලා ගන්න පුළුවන්. ශ්ලේෂ්මල වලින් සාමාන්‍ය ආගන්තුක ද්‍රව්‍ය අංශු
ඊට පස්සේ ශුද්ධ ජීවීන් අලව ගන්නවා. ඒ කියන්නේ ඇලෙනවා ඒ ශ්ලේෂ්ම වල. ඊට පස්සේ ශ්ලේෂ්ම වල ඉහළ නැන්වීම වගේ ශ්වාසනාලය එහෙම එළියට දානවා. මේ වගේත් එහෙම තමයි. ඊට පස්සේ විවිධ ශ්‍රාව ගත්තම ළමයි අපි කඳුළු ගැන කතා කරනවා. කඳුළු වලදී මොකද වෙන්නේ? ඇහැ කියන එක හොදනවා. ඊට පස්සේ කේටේ ගත්තාම කේටේ තියෙන දේවල් මොකද්ද? ලයිසෝසයිම් සහ ඉම්යුනෝග්ලොබියුලින්. හරිද? එයාලගෙන් වෙන්නේ මොකද්ද? විශිෂ්ට ප්‍රතිශක්තිය. ඒ කියන්නේ එන එක මොකද්ද කියලා අඳුරගන්නද ප්‍රතිශක්තිය කියන්නේ ඇටැක් කරන්නේ නැහැ. එන එක කවුද කියලා අඳුරගන්නේ පොදුවේ විශිෂ්ට නොවන ප්‍රතිශක්ති ප්‍රතිචාරයක් තමයි ආරම්භ කරන්නේ ලයිසෝසයිම් සහ ඉම්යුනෝග්ලොබියුලින් වලින්. ඊට ස්ලේෂ්ම වල ගත්තාම මෙතනදී අපි කතා කරනවා ස්ලේෂ්ම වල තියෙනවා. ඊට පස්සේ ස්ලේෂ්ම වලින් ආගන්තුක අංශයම අල්ල ගන්නවා. ස්වේදය සහ සීබම. ඒ කියන්නේ ස්නේහසාවී ග්‍රන්ථි වලින් සහ ස්වේද ග්‍රන්ථි වලින් නිදහස් කරන මේ ශ්‍රාව දෙකෙන් මොකද වෙන්නේ? සම මතු පිට ආම්ලීකරණය කියන එක වෙනවා. ඒකෙන් මොකද වෙන්නේ? බැක්ටීරියා ඝනාවාසීකරණය කියන එක වළක්වනවා. ඊට පස්සේ ආමාශයේ තියෙනවා. ආමාශයක HCl වලින් පොදුවේ ප්‍රතිශක්තිකරණ ප්‍රතිචාරයක් දියත් කරනවා. මොකද ඒකේ තියෙන ආම්ලික ස්වභාවයත් එක්ක කෙලින්ම ශුද්ධ ජීවීන් මැරෙනවා. හරිද? මේක තමයි පළමු පෙළ ආරක්ෂණය කියලා කියන්නේ. අර ළමයි. මට කලින් කියන්න බැරි වුණා සහජ ප්‍රතිශක්තියේ පළමු පෙළ. එහෙම නැත්නම් බාධක එහෙම නැත්නම් බාහිර ආරක්ෂණයේදී ලයිසෝසයිම් වලින් සාමාන්‍ය ලයිසෝසයිම් කියන එක කේටේ ඊට පස්සේ අපි ඔය කතා කරපු ශ්‍රාව ගොඩකගේ තියෙනවා. හරිද? ඒතකොට ලයිසෝසයිම් වලින් කරන දේ තමයි ව්‍යාජනකයන් කියන්නේ පොදුවේ අඳුර ගන්න බැරුණාට එයාලා කොහොමද විනාශ කරන්නේ? සෛල බිත්ති කියන්නේ බැක්ටීරියාවන්ගේ සෛල බිත්ති විනාශ කරන එක තමයි ලයිසෝසයිම් වලින් කරන්නේ. හරිද? ඒක MCQ පොයින්ට් එක මතක තියාගන්න. ඊට පස්සේ අපි ගියොත් එහෙම දැන් පළවෙනිටම අපි කතා කරනවා අභ්‍යන්තර ආරක්ෂණ යාන්ත්‍රණයේදී භක්ෂක සෛල කියන එක. හරිද? පළවෙනිම දැනගන්න ඕන දේ තමයි භක්ෂක සෛල වර්ග ප්‍රධාන වශයෙන් දෙකක් තියෙනවා. මොනවද? පළවෙනි එක තමයි නියුට්‍රොෆිල, දෙවෙනි එක තමයි මහා භක්ෂාණු. නියුට්‍රොෆිල කියන්නේ සුදු රුධිර අණු జాතියක්. සුදු රුධිර සෛල වලින් හැදෙන්නේ. ඊට අමතරව මහා භක්ෂාණු කියන්නේ මොනෝසයිට් කියන සුදු රුධිර සෛල වලින් තමයි හැදෙන්නේ මේ මහා භක්ෂාණු කියන එක. හරිද? එතකොට මෙතන ගත්තාම භක්ෂක සෛලතාවෙන් තමයි මේ මහා භක්ෂාණු සහ නියුට්‍රොෆිල කියන ඒවා ව්‍යාජනකයන්ව විනාශ කරන්නේ. හරිද? සාමාන්‍යයෙන් දේහේ රුධිරය සහ අන්තරාල තරලේ ඉන්න ශුද්ධ ජීවීන් ඊට පස්සේ සෛලීය සුන්බුන් ඊට පස්සේ ආගන්තුක අංශු මොකද කරන්නේ? අධිග්‍රහණය කරලා. ඒ කියන්නේ ගිලලා අන්තක් සෛලීයව ජීර්ණය කරලා, ඒ කියන්නේ ඇඟ ඇතුලේ ජීර්ණය කරලා ඉවරලා විනාශ කරලා දාන එක තමයි මේ භක්ෂක සෛල වලින් කරන්නේ. හරිද? ඊට පස්සේ සාමාන්‍යයෙන් ඊළඟට දැනගන්න ඕනේ දේ තමයි මේ නියුට්‍රොෆිල තමයි භක්ෂක සෛල ගත්තාම මෙතන නියුට්‍රොෆිල තමයි පොඩි අයියා. හරිද? මහා භක්ෂාණු තමයි ලොකු අයියා. ඒ කියන්නේ දැන් වලියක් යද්දී කියන්නේ ප්‍රතිශක්ති ප්‍රතිචාරයක් ආරම්භ කරද්දී ව්‍යාජනකයෝ ආවට පස්සේ ඉස්සල්ලාම යන්නේ නියුට්‍රොෆිල. හරිද? ඊට පස්සේ තමයි මහා ඒ කියන්නේ ඒ වලිය කියන එක බේරන්න බැරි න නියුට්‍රොෆිල වලට ඒක තනියම හැන්ඩල් කරන්න බැරි වුණොත් තමයි මෙන්න මේ මහා භක්ෂාණු කියන ඒවා ඊළඟට දෙවෙනියට යන්නේ. හරිද? ඒ කියන්නේ සාමාන්‍ය මහා භක්ෂාණු කියනවා ලොකුයි. ඊට පස්සේ අපි දෙවෙනියට කතා කරනවා ස්වභාවික නාශක සෛල ගැන. හරිද? ස්වභාවික නාශක සෛල ගත්තාම ළමයි ස්වභාවික නාශක සෛල කියන්නේ එහෙම නැත්නම් නැචරල් කිලර් සෙල්ස් කියනවා. ඒව වසා සෛල జాතියක්. හරිද? අපි දන්න අනිත් වසා සෛල කියන්නේ T වසා සෛල සහ B වසා සෛල කියන්නේ ඒක දායක වෙන්නේ ළමයි අනුවර්තීය ප්‍රතිශක්තියට. ඒ කියන්නේ T සහ B වසා සෛල වලට පුළුවන් ව්‍යාධිජනකයව අඳුරගෙන ඊට විරුද්ධව ඊට විශේෂ වෙච්ච ප්‍රතිශක්ති ප්‍රතිචාර ආරම්භ කරන්න. ඒ හැකියාව නෑ මෙන්න මේ ස්වභාවික නාශක සෛල වලට. තේරෙනවද? එයාත් වසා සෛලයක් වුණාට එයාට ඒ හැකියාව නෑ. එතකොට අපි කියනවා ස්වභාවික නාශක සෛල සාමාන්‍යයෙන් වසා සෛල වර්ගයක් වුණාට මෙයා විශිෂ්ට නොවන ආරක්ෂණයක් තමයි කරන්නේ. කියන්නේ විශිෂ්ට නොවන ආරක්ෂණයකට දායක වෙන්නේ. එතකොට T සහ B වසා සෛල ගත්තාම විශිෂ්ට ආරක්ෂණයකට දායක වෙන්නේ කියන අර අඳුර ගන්නවා කියන එක තමයි විශිෂ්ටතාවය කියන එකකින් කියන්නේ. අනිත් එක තමයි ස්වභාවික නාශක සෛල භක්ෂක සෛල වලින් වෙනස් වෙන්න ප්‍රධාන හේතුව තමයි භක්ෂක සෛල ගත්තාම ළමයි ව්‍යාධිජනකයන්ට එරෙහිව තමයි ප්‍රතිශක්ති ප්‍රතිචාර ආරම්භ කරන්න. අනිත් එක භක්ෂක සෛල ගත්තාම ඇඟ ඇතුළට අධිග්‍රහණය කරලා ඇඟ ඇතුලේ අන්තක් සෛලියව තමයි ඒ ආගන්තුක අංශු සහ ශුද්ධ ජීවීන්ව විනාශ කරන්නේ. ස්වභාවික නාශක සෛල වලදී පළවෙනි දේ තමයි ස්වභාවික නාශක සෛල අඳුරගන්නේ ව්‍යාජනකයන් ශුද්ධ ජීවීන් නෙමෙයි අපේ දේහයේ කියන ওই වෛරස් හන්ද ආසාදිත වෙච්ච අපේ දේහෙම තියෙන දෛහික සෛල සහ පිළිකා සෛල. ඒ කියන්නේ දේහයේ තියෙන සෛල නරක් වෙච්ච ලෙඩ වෙච්ච සෛල වලට තමයි මෙන්න මේ ස්වභාවික නාශක සෛල ගහන්නේ. හරිද? අනිත් එක තමයි සාමාන්‍ය අර භක්ෂක සෛල ගත්තාම
අන්තක් සෛලියෝ ජීර්ණය කරන්නේ. හැබැයි මෙයාලා ගත්තාම මේ ස්වභාවික නාශක සෛල ගත්තාම මෙන්න මේ වගේ ආසාදිත පිළිකා සෛල පටකයක් හෝ හිතන්නකො මේ වෛරස් සඳ ආසාදනය වෙච්ච දේහ සෛල කියලා. මෙන්න මේ වගේ දැන් ඇතුළේ මෙන්න මේ වගේ වෛරස් ඉන්නවා කියලා හිතන්නකො. මෙන්න මේ වගේ වෛරස් සිද්ධි මොකද කරන්නේ? මෙන්න මේ ස්වභාවික නාශක සෛල ඇවිල්ලා එයාලා මෙන්න මේ වගේ මේ ආසාදිත පටක විනාශ කරන්න පුළුවන් රසායනික ද්‍රව්‍ය සහ එන්සයිම් කෙනේව නිදහස් කරලා බහිස් සෛලියව තමයි මෙන්න මේ ආසාදිත සෛල සහ පිළිකා සෛල කෙනේව විනාශ කරන්නේ. තේරෙනවද? ඊළඟට අපි යම් ප්‍රතිශුද්ධ ජීවි ප්‍රෝටීන වලට. සාමාන්‍ය ළමයි ප්‍රතිශුද්ධ ජීවි ප්‍රෝටීන ගත්තාම මෙව සාමාන්‍යයෙන් අනිත් එක තමයි ස්වභාවික නාශක සෛල ගත්තාම දෙහේ අපිට බලා ගන්න පුළුවන් රුධිරේ. ඊට පස්සේ ප්ලීහාව කියන එකේ ඊට පස්සේ අපිට ගන්න පුළුවන් වසා ගැටි වල. මොකද වසා සෛලනේ. වසා පද්ධතිය ආශ්‍රිතව තමයි මෙයාලා බලා ගන්න පුළුවන්. ඊට අමතරව රුධිරයේ ප්‍රධාන වශයෙන්ම ඉන්නවා. ප්‍රතිශුද්ධ ජීවි ප්‍රෝටීන ගත්තාම ළමයි ඒව ප්‍රධාන වශයෙන් වර්ග තියෙනවා දෙකක්. හරිද? පළවෙනි එක තමයි ඉන්ටර්ෆෙරෝන්. දෙවෙනි එක තමයි අනුපූරක ප්‍රෝටීන. හරිද? අනුපූරක ප්‍රෝටීන. අපි ප්‍රධාන වශයෙන්ම රුධිරය සහ අන්තරාල තරලයේ ඉන්න මෙන්න මේ ප්‍රතිශුද්ධ ජීවි ප්‍රෝටීන වර්ග දෙක ගැන තමයි අභ්‍යන්තර ආරක්ෂණයේදී කතා කරන්නේ. හොඳයි ළමයි අපි ඊළඟට කතා කරන්නේ මේ ප්‍රතිශුද්ධ ජීවි ප්‍රෝටීන ගැන. හරිද? ප්‍රධාන වශයෙන් ඉන්ටර්ෆෙරෝන් සහ අනුපූරක ප්‍රෝටීන කියලා දෙකක් ඉන්නවා. හොඳට බලා ගන්න වෙන වැඩි. දැන් හිතන්නකො ළමයි අපේ දෙහේ සෛල තියෙනවා. එතකොට දෙහේ සෛල මෙන්න මෙයා දැන් මේ දෙන්න අතලේ චිල් එක hina වෙලා ඉන්න. දැන් මෙයා බෑඩ් ගිහිල්ලා ඉන්නේ. මේ කොළ පාට මන් නිකන් මේ ඉරිරි කෑලි වගේ මේ ඇඳලා තියෙන්නේ. මෙයා වෛරස් හින්දා ආසාදනය වෙලා තියෙන. අපි මේ කතා කරන්නේ ස්වභාවික නාශක සෛල ගහන එක ආකාරයක් තමයි මේ ආසාදිත සෛල කියලා වෛරස් හන්ද. ඒතකොට දැන් ඔන්න දැන් මේ සෛලය ආසාදනය වෙලා ඉන්නේ. හරිද? මෙයා දැන් ලෙඩ වෙලා ඉන්නේ. එතකොට මේ ලෙඩ වෙච්ච එක්කෙනාගෙන් නිදහස් කරනවා පණිවිඩ જાතිය. කියන්නේ ප්‍රෝටීන જાතියක්. ඒ ප්‍රෝටීන වල මෙයා පණිවිඩයක් කරිනවා අනිත් දේහයේ තියෙන සෞඛ්‍ය සම්පන්න සෛල වලට. මොකක්ද? මම දැන් ලෙඩ වෙලා ඉන්නේ. මාව දැන් වෛරස් ආක්‍රමණය කරලා ඉන්නේ. ඔයාලා පුළුවන් නම් බේරෙන්න කියලා. තේරෙනවද? කියන්නේ මේ වෛරස් වලින් අපේ දේහ සෛල ආක්‍රමණය කරන එක ළමයි ඔයාලට ශුද්ධ ජීව විද්‍යාවේ තියෙනවා වෛරස් කොහොමද සෛල ආක්‍රමණය කරන්න කියලා ජාරක ජීවන චක්‍රය කියලා එකක්. මම ඕන නිකන් පොඩ්ඩක් මතක් කරන්න. සාමාන්‍යයෙන් මේ වගේ මොකක් හරි බැක්ටීරියා හරි මොකක් හරි සෛලයක් මතු පිටට ඉස්සෙල්ලාම වෛරස් කරන්න සම්බන්ධ වෙනවා. ලෑන්ඩින් කරනවා. ගොඩ බානවා. ගොඩ බෑවට පස්සේ එයා ගාව තියෙන නිකන් හිතන්න උනේ ඉදි කට්ටක් වගේ තුඩකින් මොකද කරන්නේ? මේ සෛලය හරහා මෙහෙම විදිනවා. අපි ඒකට කියනවා විනිවිදීම කියලා. විනිවිදීම කියන එක කරලා ඒ වෛරස් එකේ තියෙන DNA එක මොකද කරන්නේ? DNA එක හරි RNA එක හරි මෙහෙම අර ධාරක සෛලය ඇතුළට දානවා. ඊට පස්සේ මොකද කරන්නේ? වෛරස් එක හරි මේ ඒ DNA එක හරි RNA එක හරි මේ ධාරක සෛලයේ තියෙන DNA ප්‍රතිවලිත කිරීමේ යාන්ත්‍රණය හයිජැක් කරලා කියන්නේ ඒක උස්සලා එයාගේ තියෙන DNA ප්‍රතිවලිත කරගන්නවා. කාගේද? මේ වෛරස් වල. ඊට පස්සේ ඒ තියෙන DNA වලින් ප්‍රෝටීන් හදලා ඇතුළේදී එකලස් වෙලා ගුණණය වෙනවා. ගුණණය වෙලා එයාලා ඊට පස්සේ මේ සෛලය කියන එක පුපුරවගෙන කඩාගෙන එළියට යනවා. ඕක තමයි ජාරක ජීවන චක්‍රයේදී උනේ. එතකොට කොහොමද දැන් මෙයා දැන් ලෙඩ වෙලා ඉන්නේ? හරිද? මෙයාගෙන් එතකොට ඉන්ටර්ෆෙරෝන් ශ්‍රාවය වෙනවා. ඒක අඳුර ගන්නවා දේහයේ තියෙන අනිත් යාබදව ඉන්න අර සෞඛ්‍ය සම්පන්න සෛල. හරිද? ඒ සෞඛ්‍ය සම්පන්න සෛල මේක අඳුරගත්තට පස්සේ දැන් එයාට පණිවිඩ එනවනේ. එයාලට පණිවිඩ එනවා මෙන්න මෙහෙමයි මෙයා ලෙඩ වෙලා ඉන්නේ. ඔයාලා බේරෙන්න කියලා. එතකොට එයාලා මොකද කරන්නේ? ප්‍රතිවෛරස ප්‍රෝටීන කියලා જાතියක් තියෙනවා. ඒව හදා ගන්නවා. ප්‍රතිවෛරස ප්‍රෝටීන හදාගත්තාම එතකොට මේ වෛරස් ඇවිල්ලා විනිවිදීම කරාට එයාට ප්‍රතිවලිත කරගන්න වෙන්නේ නැහැ එයාගේ තියෙන DNA. හරිද? මොකද කරන්නේ? ඉන්ටර්ෆෙරෝන් වලින් ආසාදනය වෙච්ච සෛල වලින් තමයි ඒක නිදහස් වෙන්නේ. යාබදව තියෙන සෛල වල ප්‍රතිවෛරස ප්‍රෝටීන කියන එක නිෂ්පාදනය වෙන එක නිපදවන එක වැඩි කරනවා මෙන්න මේ ඉන්ටර්ෆෙරෝන් වලින්. අනිත් දේ තමයි ඉන්ටර්ෆෙරෝන් මෙහෙම ශ්‍රාව්‍ය වෙද්දී ඒකෙන් මෙන්න මේ මහා භක්ෂාණු වල තියෙන භක්ෂක ක්‍රියාකාරීත්වය කියන එක වැඩි කරනවා. ඒ කියන්නේ මහා භක්ෂාණු ඇක්ටිවේට් කරනවා මෙන්න මේ ඉන්ටර්ෆෙරෝන් වලින්. ඊට පස්සේ ළමයි දෙවෙනිට දැනගන්න ඕනේ මෙන්න මේ අනුපූරක ප්‍රෝටීන ගැන. සාමාන්‍යයෙන් අනුපූරක ප්‍රෝටීන කියන ළමයි එකක් තමයි එයා සාමාන්‍යයෙන් දෙහේ කියන්නේ සෛලෝප්ලාස්ම රුධිර ප්ලාස්මාවේ ඊට පස්සේ ප්ලාස්ම පටලවල ඉන්න අක්‍රීය ප්‍රෝටීන ආකාරයක් මෙන්න මේ අනුපූරක ප්‍රෝටීන කියන්නේ. හරිද? එතකොට මේ අක්‍රීය ප්‍රෝටීන ආකාරය කියන එක සාමාන්‍යයෙන් අනුපූරක ප්‍රෝටීන අක්මාවේ තමයි හදන්නේ. අක්මාවේ හදන මෙන්න මේ අනුපූරක ප්‍රෝටීන සාමාන්‍යයෙන් අන්තරාල තරලයේ ඉද්දි මොකෙක් හරි ව්‍යාජනකෙක් ආපුවම මේ ව්‍යාජනකයාගේ ඇඟේ තියෙන ඔය එක නිකන් ඇන්ටනා වගේ ප්‍රතිග්‍රාහක අණු තියෙනවා. හරිද? ඕන් ඔය ප්‍රතිග්‍රාහක අණුත් එක්ක සම්බන්ධ වෙලා මොකද කරන්නේ?
එයා ශීඝ්‍ර ප්‍රතිචාර ඔස්සේ ඒ සෛල විනාශ කරන්න හේතු වෙනවා. ඊට අමතරව මේ අනුපූරක ප්‍රෝටීන කියන එක ළමයි භක්ෂක සෛලතාවය කියන එක වැඩි කරනවා. ඊට අමතරව ප්‍රදාහක ප්‍රතිචාරය කියන එක ඉහළ නංවන්න කියන එක වැඩි කරන්න හේතු වෙනවා. ඊළඟට අපි කතා කරනවා ප්‍රදාහක ප්‍රතිචාරය කියන එක හරි සිම්පල් දෙයක්. බයෝ වල තියෙන ළමයි බයෝ කියන එක අමාරු නෑ. හරිද? බයෝ වල ඔයාලා අර තියරි කියන එක ඔලුවට දාගත්තා නම් මාරුම සුන්දර සබ්ජෙක්ට් එකක් තමයි මෙන්න මේ බයෝ කියන්නේ. ඊළඟට අපිට හම් වෙනවා අනුවර්තීය ප්‍රතිශක්තියම කිසිම ගේමක් නැහැ මාර ලේසි බලන්න ඉස්සරහට. යයියා වෙලා යනවා ඉන්න මෙන්න මේ ටික දාගන්න මයින්ඩ් මැප් එකට. ඊළඟට අපි ප්‍රදාහක ප්‍රතිචාරය කියන එක කතා කරමු. හරි ළමයි අපි දැන් බලන්න යන්නේ ප්‍රදාහක ප්‍රතිචාරය කියන එක. සාමාන්‍යයෙන් ප්‍රදාහක ප්‍රතිචාරය කියන එක ඇති වෙන්න ළමයි හිතන්නකෝ ඔයාගේ තුවාලයක් වුණාම නැත්නම් කට්ටක් වගේ එකක් ඇහුණාම අර ශුද්ධ ජීවීන් ඇතුළට එනවනේ. අපේ අභ්‍යන්තර පරිසරය කියන එක බාහිරින් නිරාවරණය වෙනවා. අන්න ඒ වගේ වුණාම තමයි ළමයි ප්‍රදාහක ප්‍රතිචාරය කියන එක ආරම්භ වෙන්නේ. එතකොට ළමයි පළවෙනිට මේක දැනගන්න ඕනේ ඉස්සල්ලාම ප්‍රදාහක ප්‍රතිචාරයේදී වෙන්නේ කුඹ සෛල කියලා જાතියක් තියෙනවා. ඔවුන් ඔය කුඹ සෛල කියන එක ඇක්ටිවේට් වෙන එක තමයි සක්‍රිය වෙන එක තමයි ඉස්සල්ලාම වෙන්නේ. කුඹ සෛල සක්‍රිය වෙලා ළමයි හිස්ටමින් කියලා එකක් තියෙනවා. යාගේ හිස්ටමින් කියන එක ස්‍රාවය කරනවා. හිස්ටමින් ස්‍රාවයේ වෙද්දි ළමයි වෙන වැඩ දෙකක් තියෙනවා. පළවෙනි එක තමයි රුධිර කේශනාලිකා විස්තරණය වෙනවා. ඒ කියන්නේ හිතන්නකෝ ඉස්සල්ලාම රුධිර කේශනාලිකාවක් තිබ්බේ මෙන්න මෙහෙමනම් ඒ රුධිර කේශනාලිකාව විස්තරණය වෙනවා මෙන්න මේ විදිහට. ඒ කියන්නේ ඒකේ පළල කියන එක වැඩි වෙනවා. රුධිර කේශනාලිකාව විස්තරණය වෙනවා. අනිත් එක තමයි රුධිර වාහිනිය වල තියෙන පාරගම්‍යතාවය කියන එක වැඩි වෙනවා. පාරගම්‍යතාවය කියන ළමයි ඒ කියන්නේ ඇතුළේ ඉඳන් එළියට එළියේ ඉඳන් ඇතුළට යන්න තියෙන හැකියාව. පාරගම්‍යතාවය වැඩි වෙනවා කියන්නේ මොකද වෙන්නේ? ඒ කියන්නේ අර ඒක හරහා යන්න පුළුවන් හැකියාව කියන එක වැඩි වෙනවා. එතකොට අර ඇතුළේ ඉන්න රුධිර සෛල වලට කියන්නේ සුදු රුධිර සෛල වලට එහෙම එළියට එන්න පුළුවන් chance එක මොකද වෙන්නේ? මේ පාරගම්‍යතාවය හරහා පාරගම්‍යතාවය වැඩි වෙද්දි වැඩි වෙනවා. එතකොට එහෙම වුණාම සාමාන්‍යයෙන් ඉස්සල්ලාම කුඹ සෛල වලින් මොකද වෙන්නේ? හිස්ටමින් ස්‍රාවය වෙනවා. හිස්ටමින් ස්‍රාවය වෙනවත් එක්කම රුධිර වාහිනී විස්තරණය වෙනවා. ඊට පස්සේ රුධිර වාහිනී වල තියෙන පාරගම්‍යතාවය කියන එක වැඩි වෙනවා. එහෙම රුධිර වාහිනී වල පාරගම්‍යතාවය වැඩි වුණාම ඇතුළේ ඉන්න සුදු රුධිර සෛල ඊට පස්සේ අපි මේ කතා කරපු ස්වභාවික නාශක සෛල, භක්ෂක සෛල ඊට අමතරව රුධිර කැටිකාරක සාධක එහෙම එළියට ඇවිල්ලා මොකද වෙන්නේ? තුවාලයක් එහෙම වෙලා තියෙනවනම් ඒ තුවාලේ අර ලේ යන්නේක නවත්තලා ලේ කැටි ගහන එක පටන් ගන්නවා. ලේ කැටි ගස්සන එක පටන් ගන්නවා. ඊට අමතරව මොකද වෙන්නේ? අර වගේ රුධිර වාහිනිය විස්තරණය වෙද්දී එතෙන්ට මහා භක්ෂාණු එහෙම එන්න පටන් ගන්නවා එක දිගට. මේ මහා භක්ෂාණු ඊට පස්සේ නියුට්‍රොෆිල වගේ ඒවා එන්න පටන් ගන්නවා. සාමාන්‍ය හිතන්නකෝ දැන් හොරු සෙට් එකක් හිතන්නකෝ. හොරු සෙට් එකක් ඇවිල්ලා දැන් ওই හොරු සෙට් එක පිටිපස්සේ පොලිසිය පන්නද්දී දැන් හිතන්නකෝ ඒ වෙලාවෙ ඉන්නේ එක පොලිස් බයික් එකයි කියලා. පොලිස් බයික් එකක් හරි පොලිසිය එක වාහනයක් කියලා. දැන් එහෙම පන්නද්දී පොලිසියෙන් අනිත් පොලිසියේ ඉන්න අනිත් අයටත් කෝල් එකක් දීලා කියනවනේ මෙහෙමයි මම මෙන්න මෙහෙම ලුහු බඳිනවා බෑකප් එකට එන්න කියලා. අන්න ඒ වගේ තමයි ළමයි මෙන්න මේ මහා භක්ෂාණු. මහා භක්ෂාණු රුධිර කේශනාලිකා කියන රුධිර වාහිනිය විස්තරණය වුණාට පස්සේ මේ ප්‍රදාහක ප්‍රතිචාරය කියන එක ආරම්භ වෙන තැනට කියන්නේ මෙතන තනිකර යුද්ධයක් නැන්නේ. මෙතෙන් දෙනවනේ දැන් මෙතෙන් දෙනවා දැන් ශුද්ධ ජීවීන් ඉන්නවා ශුද්ධ ජීවීන්ට ගහනවා හිස්ටමින් ස්‍රාවය වෙනවා. ඊට පස්සේ අනුපූරක ප්‍රෝටීන ඇවිල්ලා ස්වභාවික නාශක සෛල ගහනවා. එහෙම ගහද්දි දැන් ඔන්න දැන් මහා භක්ෂාණුත් වෙනවනේ. මහා භක්ෂාණු වෙද්දි තව මහා භක්ෂාණු වලට කතා කරගෙන තමයි ඉන්නේ. එහෙම කතා කරන්න ළමයි මේ මහා භක්ෂාණු වලින් නිදහස් කරනවා. මේ වගේ කියන්නේ රසායනික අණුජාතියක් අපි ඒවට කියනවා සයිටෝකයින කියලා. හරිද? සයිටෝකයිනීන් නෙමෙයි. හරිද? සයිටෝකයින කියන ඒවා නිදහස් කරනවා මේ මහා භක්ෂාණු වලින්. එතකොට තව මහා භක්ෂාණු එතෙන්ට එනවා. එතකොට ඔහොම තව මහා භක්ෂාණු වෙද්දී ওই සයිටෝකයින වලින් අනිත් මේ ඊට පස්සේ අනුපූරක ප්‍රෝටීන කියලා ඒවා සක්‍රිය වෙනවනේ. අනුපූරක ප්‍රෝටීන වලින් මොකද වෙන්නේ? තව හිස්ටමින් ස්‍රාවය වෙන එක වැඩි වෙනවා. තව හිස්ටමින් ස්‍රාවය වෙද්දී මොකද වෙන්නේ? මේ රුධිර කේශනාලිකා විස්තරණය වෙලා එතන සුදු රුධිර සෛල එහෙම ටක් ගාලා එනවා. එතකොට මේ වගේ ප්‍රදාහක ප්‍රතිචාරයක් ඇති වුණාම ළමයි වෙන්න පුළුවන් දේවල් හතරක් තියෙනවා. පළවෙනි එක තමයි රතු වීම කියන එක සිද්ධ වෙන්න පුළුවන්. රතු වෙන්නේ ඇයි? සාමාන්‍යයෙන් මේ රුධිර කේශනාලිකා විස්තරණය වෙන හින්දා එතෙන්ට රුධිරය කියන ගලන එක ප්‍රමාණය කියන එක වැඩි වෙනවා. එතකොට රතු වීම කියන එක සිද්ධ වෙනවා. ඊට පස්සේ රත් වෙන එක වෙනවා. දැන් මෙතන රත් වෙන්න හේතුව තමයි එතන ළමයි යුද්ධයක් යනවනේ. ඒතකොට අර එතන අධික පරිවෘත්තීය වේගය කියන එක වැඩි වෙනවා. පරිවෘත්තීය වේගය වැඩි වෙද්දි තමයි රත් වෙන එක වෙන්නේ. ඉදිමෙන්න හේතුව තමයි ළමයි එතෙන් අර පටක තරලය කියන එක කාන්දු වෙනවා. කාන්දු වෙලා ඊට පස්සේ එතන සෛලීය සුම්බුන් එහෙම වැඩි වෙනවා.
ඔය අපි ඉතුරු වෙන සෛලීය සුන්බුන් ඊට පස්සේ ශුද්‍ර ජීවීන්ගේ සුන්බුන් අර ඒ වගේ පටක තරලයට කියනවා සැරව කියලා. හරිද? ඉදි වෙනවා ඊට පස්සේ වේදනාව කියන එක ඇති වෙන ළමයි අර ශුද්‍ර ජීවීන්ගෙම ආවට පස්සේ ශුද්‍ර ජීවීන්ගේ තියෙන විෂ සහ මේ තියෙන නියුරෝන වලට එහෙම ඩැමේජ් වෙනවා. ඒ කියන්නේ හානි වුණාට පස්සේ තමයි අපිට වේදනාව කියන එක ඇති වෙන්නේ. සාමාන්‍ය ළමයි උච්චරයි ප්‍රදාහක ප්‍රචාරී දැනගන්න තියෙන්නේ. තේරෙනවද? එතකොට හිතන්නකෝ දැන් ඉදි කට්ට එහෙම නැත්නම් කට්ටක් වගේ ඇනිලා චූටි තුවාලයක් වගේ වුණාම ස්ථානිය එතන විතරයි ප්‍රදාහක ප්‍රතිචාරය කියන එක හටගන්නේ. හැබැයි දරුණුයි කියලා හිතන්නකෝ සාමාන්‍ය දරුණු තුවාලයක් වෙලා ඒ කියන්නේ ඒක දරුණුයි නම් තුවාලය වගේ එක දරුණුයි එහෙම නැත්නම් ඒ ඇනිලා තියෙනවා නම් හොඳ පාරක් අන්න එතකොට ළමයි සංස්ථානික ප්‍රදාහක ප්‍රතිචාරයක් විදිහට උණ කියන එක හට ගන්නවා මුළු දේහය පුරාම. කියන්නේ දේහය පුරාම මොකද වෙන්නේ? ටක් ගාලා දේහේ ඇඟේ තියෙන අභ්‍යන්තර උෂ්ණත්වය කියන එක වැඩි කරනවා. අභ්‍යන්තර උෂ්ණත්වය වැඩි කරන්න හේතුව තමයි ළමයි මේ භක්ෂක සෛලතාවය එහෙම වැඩි වෙනවා. මොකද ප්‍රෝටීන වල ක්‍රියාකාරීත්වය කියන එක ඔයාලා දන්නවනේ අර යම් උෂ්ණත්වයක් දක්වා වැඩි කරද්දී මොකද වෙන්නේ? අර ක්‍රියාකාරීත්වය කියන එක ශීඝ්‍රතාවය කියන එක වැඩි වෙනවා ප්‍රතික්‍රියාවල එහෙම. එතකොට මොකද වෙන්නේ? අර ටක් ගාලා භක්ෂක සෛලතාවයේ ශුද්ධ ජීවීන් එහෙම විනාශ කිරීමේ හැකියාව කියන එක හම් වෙනවා. ඉතින් මෙච්චරයි තියෙන්නේ සහජ ප්‍රතිශක්තියට. කියන්නේ අපි සහජ ප්‍රතිශක්තිය කතා කරන්න ඕන දේවල් දෙකක් තියෙනවා. ටටට ගාලා මතක් කරගෙන බාහිර බාධක ආරක්ෂණ යාන්ත්‍රණය තියෙනවා. ඒක අපි කතා කරා දේවල් තුනක් තියෙනවා. පළවෙනි එක තමයි සම. කියන්නේ ඉස්සල්ලාම ශුද්ධ ජීවියෙක් එද්දී එයාට හම් වෙන පළවෙනි බැරියර් එක පළමු පෙළ. සම හම් වෙනවා. ඊට පස්සේ ශ්ලේෂ්මල හම් වෙනවා. ඊට පස්සේ විවිධ ශ්‍රාවයන් තියෙනවා. ඊට පස්සේ අභ්‍යන්තර ආරක්ෂණ යාන්ත්‍රණ දෙවන පෙළ කියන එක. දෙවන පෙළේ ගත්තාම තියෙනවා ළමයි භක්ෂක සෛල මොනවද? නියුට්‍රෝෆිල සහ මහා භක්ෂ අණු. ඊට පස්සේ ස්වභාවික නාශක සෛල තියෙනවා. භක්ෂක සෛල වලින් කරේ ව්‍යාජනකයන්ව භක්ෂණය කරා. ස්වභාවික නාශක සෛල වලින් ව්‍යාජනකයන්ව නෙමේ ආසාදනය වෙච්ච දේහ සෛල. තමන්ගේම දේහේ තියෙන සෛල තමයි සෛල වලට තමයි ගැහුවේ. පිළිකා සෛල සහ ආසාදිත සෛල. ඊට පස්සේ අනුපූරක ප්‍රෝටීන තියෙන ප්‍රතිශුද්ධ ජීවී ප්‍රෝටීන තියෙනවා. මොනවද? ඉන්ටර්ෆෙරොන් සහ අනුපූරක ප්‍රෝටීන කියලා දේවල් දෙකක්. ඊට පස්සේ අපි අන්තිමව කතා කරා ප්‍රදාහක ප්‍රතිචාරය. උච්චරයි ඉතින් සහජ ප්‍රතිශක්තිය කතා කරන්න තියෙන්නේ. ඇති දෙයක් නෑ ඇත්තටම.